කාලයත් එක්ක මිනිස්සු වෙනස් වෙනවා. ඔබ හොඳටම දන්න කෙනෙක් වුණත් හැමදාමත් එකම විදිහට ඉන්නේ නැහැ. එයාලා කාලයත් එක්ක ජීවිතයේ අත්දැකීම් ලබනකොට, ඒ වගේම විවිධ දුෂ්කරතාවලට මුහුණ දෙනකොට වෙනස් වෙනවා. වේදනාකාරී අවස්ථාවන් වලට මුහුණ දෙනකොට ඇත්තටම අපි ප්‍රමුඛත්වය දෙන්න ඕන මොනවටද කියලා තේරුම් ගන්නවා. අද ගොඩක් වටිනාකමක් තියෙන දෙයක් කාලයක් යනකොට කිසිම වටිනාකමක් නැති දෙයක් බවට පත් වෙන්න පුළුවන්. ඒ වගේම ජීවිතේට බාධක දුෂ්කරතා කරදර එනකොට ඇත්තටම අපිට වටින්නේ මොනවද කියලා තේරුම් යනවා. ජීවිතේට මිනිස්සු එනවා යනවා. ගොඩක් සැලසුම් ගොඩක් වෙලාවට වෙනස් වෙනවා. ඒ වගේම බොහොම හැඟීම්බර දේවල් කාලයක් යද්දි දියාරු වෙලා යනවා. කිසිම දෙයක් හැමදාම එකම විදිහට නම් තියෙන්නේ නෑ. ඒක මතක තියාගෙන ජීවත් වෙන්න. ඒක නිසා අද අපිට ලැබිලා තියෙන හැම හොඳ අවස්ථාවක්ම හැම වෙලේම අගය කරන්න පුරුදු වෙන්න. ඒ දේවල් එක්ක සතුටින් ජීවත් වෙන්න උත්සාහ කරන්න.